අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයගලන්ට ගේන්නේ Filmora video editing tutorial series එකේ පළවෙනි වීඩියෝ එක. අපි බලමු කොහොමද Filmora video editing කරන්න කියලා. ඒ වගේම Filmora එකේ video export කරන්නේ. ඒ වගේම හැම දෙයක් ගැනම අපි මේ series එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ series එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේක. අපි අද බලමු Filmora software එක ගැන විස්තර. අපි මුලින්ම යමු වීඩියෝ එකට. හොඳයි අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ Filmora software එක ගැන. Filmora software එක කියන්නේ video editing software එකක්. ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට video editing softwares ගොඩක් තියෙනවා. ඒ අතරින් ජනප්‍රිය video editing softwares තියෙනවා Adobe Premiere, Wondershare Filmora වගේ ගොඩක් softwares තියෙනවා. ගොඩක්ම ජනප්‍රිය Adobe Premiere Pro, Wondershare Filmora, Adobe Premiere වගේ softwares දෙක අපි ගත්තොත් මේ softwares දෙක අතර වෙනසක් තියෙනවා. මේ අතරින් ගොඩක් ප්‍රොෆෙෂනල් මට්ටමේ එඩිටින් වලට යන්නේ Adobe Premiere Pro කියන softwares. ඒ වගේම Wondershare Filmora වගේ software ඔයගලන්ට YouTubers ලට ඒ වගේම අඩු RAM එකක් සහ අඩු VG එකක් වගේ තියෙන PC lap වගේ පාවිච්චි කරන අයට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ දෙක සංසන්දනය කරොත් Adobe Premiere software එක ඔයගොල්ලෝ buy කරන්න ගියොත් ඔයගලන්ට ලොකු මුදලක් ඒ වෙනුවෙන් වැය කරන්න වෙනවා. Wondershare Filmora software එකත් ඔයගලන්ට buy කරන්න තියෙන software එකක්. ඒක free දෙන software එකක් නෙමෙයි. මේක buy කරන්න ගියොත් Adobe Premiere එක සංසන්දනය කරලා බලද්දී ඔයගලන්ට අඩු මුදලක් තමයි යන්නේ. ඒ වගේම Adobe Premiere software එක ඔයගලන්ට run කරනවා නම් ඔයගලන්ට හොඳ RAM එකක් හොඳ VG එකක් තියෙන්න ඕන. Wondershare Filmora එකේ run කරනවා Wondershare Filmora run කරනවා ඔයගලන්ට Adobe Premiere තරම් RAM එක VG එක අවශ්‍ය වෙන්නේ නැහැ. Wondershare Filmora මෙන්න මේ වෙබ්සයිට් එකට ඔයගලන්ට ගියාට පස්සේ Filmora software එකේ ගැන software එක ගැන විස්තරම් දැනගන්න පුළුවන්. මෙතනින් ඔයගලන්ට පුළුවන් free trial එක download කරගන්න. Filmora 9 version එකේ trial version එක download කරගන්න පුළුවන්. download කරගෙන ඔයගලන්ට video editing කරලා ඔයාට මේ software එක ඔයාට හොඳයි වගේ නම් ඔයාට පුළුවන් buy කරන්න. අපි Filmora product කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා Filmora 9, Filmora Pro ඒ වගේ software ටික download කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ Wondershare Filmora software එක download කරන කලින් මෙන්න මේ website එකට sign in වෙලා ඉන්න. sign in වෙන්න විදිහ ගැන මම කියන්නම්. මෙතන sign in button එක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාගා දැනටමත් Filmora account එකක් තියෙනවා. මෙතනින් email address එක type කරලා මෙතනින් password එක type කරලා මෙතනින් ඔයාලට login වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් Google account එක හරහා හරි Facebook account එක හරහා හරි Twitter account එක හරහා හරි මේකට login වෙන්න පුළුවන්. ඔයාලට account එකක් නැත්නම් create an account දීලා මෙතනින් email address එක type කරනවා පාවිච්චි කරන. ඊට පස්සේ password එක ඔයාගේ first name එක last name එක type කරලා register වෙන්න. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාලට free download කරන්න දෙනවා free version එක trial version එක. ඒ වගේ මෙතනින් buy කරන්නත් පුළුවන්. අපි buy කරන්නේ කොහොමද කියලා බලමු. buy කරන තැනට ගියාට පස්සේ ඔයගලන්ට තියෙනවා මෙතන individual business education කියන plans තුනක්. මේකෙන් individual එකට ගියාට පස්සේ මෙතන තියෙන annual plan එකක්. ඔයගොල්ලෝ අවුරුද්දකට $40ක් වගේ මුදලක් ගෙවලා ඔයාලට මේ software එක download කරන්න පුළුවන්. ඔයාලට දෙනවා all features ටික දෙනවා. free updates ටික දෙනවා. watermark එක ඒගොල්ලෝ අයින් කරනවා. ඒ වගේම free tech support එකක් දෙනවා. lifetime plan එක ගත්තට පස්සේ ඒක $70ක් වෙනවා. $69.99ක්. ඒ $70ක් වගේ. ඔයාලට all features ටික දෙනවා, free updates ටික දෙනවා, watermark අයින් කරනවා. ඒ වගේම මෙතන annual plan එකේ තියෙන හැම දෙයක්ම දීලා ඔයගලන්ට වැඩිපුර දේවල් මෙතන දීලා තිනවා. ඒ තමයි unlimited downloads from the Filmstock standard library කියලා. මම Filmstock එක ගැන ඊළඟට කතා කරන්න. ඒ වගේම new effect every month හැම මාසෙම ඔයගලන්ට new effect ඒගොල්ලෝ දෙනවා කියනවා. මෙතන annual bundle එක තියෙනවා. annual bundle එක US dollars 160යි. මෙතන discount එකක් තමයි වැඩිලා තින්නේ $99.87ක් කියන්නේ $100ක් වගේ එනවා අවුරුද්දකට. ඒකෙත් අපි කතා කරා annual plan එක වගේම features හැම එකක්ම දෙනවා. ඒ වගේම
මෙතන ලයිෆ් ටයිම් ප්ලෑන් එකේ දුන්න ෆීචර්ස් වැඩිපුර දුන්න ෆීචර්ස් දෙකත් මේකට දෙනවා. අපි කතා කරා ඉස්සෙල්ලා ඉන්ඩිවිජුවල් ප්ලෑන් එක ගැන. දැන් এডুকেෂනල් ප්ලෑන් එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් ස්ටුඩන්ට් ප්ලෑන් කියලා තියෙනවා. ෆිල්මෝරා 9 software එක ඔයාලට පුළුවන් $8ක් වගේ ගානකට මේක buy කරන්න පුළුවන් ස්ටුඩන්ට් ප්ලෑන් එකේ. ඔයාලට මෙතන ෆිල් කරන්න ෆෝම් එකක් තියෙනවා. මෙතන ඔයාගේ නම, last name, age, school address, identify, school name, university or college, ලයිෆ් ටයිම් ලයිසන් මේ හැම එකම ඔයාලට ෆිල් කරලා සබ්මිට් කරලා මේ software එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කිව්වා ඔයගොල්ලන්ට ෆිල්ම් ස්ටොක් ගැන. ෆිල්ම් ස්ටොක් කියලා මෙතන තියෙන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට වෙනම ටැබ් එකකින් ෆිල්ම් ස්ටොක් එක ඕපන් වෙනවා. ෆිල්ම් ස්ටොක් කියන්නේ ෆිල්මෝරා වොන්ඩර්ෂා ෆිල්මෝරාගේම ඒගොල්ලෝ effect pack, ඒ වගේම වීඩියෝ footage, audios, images මේ හැම එකක්ම ඔයගොල්ලන්ට දෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේ හැම එකක්ම ඩවුන්ලෝඩ් කරගන්න effect, videos, audios, images මේ හැම එකක්ම ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊළඟට ඩවුන්ලෝඩ් කියන එකට යන්න. මෙතනින් ඔයගොල්ලෝ වොන්ඩර්ෂා ෆිල්මෝරා Windows කියන මේ ක්ලික් කරපු ගමන්ම auto download වෙනවා. Mac OS එකටත් ඒ වගේ මේ හැම එකක්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් එතනින්. මේ support කියන එකට ගියට පස්සේ අපිට පුළුවන් වොන්ඩර්ෂා ෆිල්මෝරාගේ ඒගොල්ලන්ගෙන් support එකක් ගන්න පුළුවන්. මේ support center එකට ගිහිල්ලා අපිට ඒගොල්ලන් support එකක් ගන්න පුළුවන්. නැත්නම් learning center එකට ගිහිල්ලා ඔයාලට මේ software එක පාවිච්චි කරන විදිහ ගැන tutorial වගේ දේවල් බලා ගන්න පුළුවන්. tutorials, blogs වගේ හැම post මේ මෙන්න මේ learning center එකේ තියෙනවා. ඊට පස්සේ මේ resources කියන එකට ගියාට පස්සේ මෙතන තියෙන video editing tips ගැන තියෙනවා. ඒ වගේම video visual effect ගැන මෙතන තියෙනවා. මේ හැම එකක්ම ඔයාලට මේ website එකට ගියාට පස්සේ වොන්ඩර්ෂා ෆිල්මෝරා වෙබ්සයිට් එක ඊට පස්සේ මේ හැමදේම බලා ගන්න පුළුවන්. ඒ වගේම software එක download කරන්න, buy කරන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකක් කරා වොන්ඩර්ෂා ෆිල්මෝරා software එක download කරන විදිහ ගැන. එතන install කරමු කියලා මම වීඩියෝ එකක් කරේ. මේ වීඩියෝ බැලුවේ නැත්නම් link එක description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් description එකට ගිහිල්ලා වීඩියෝ එක බලන්න. හැබැයි මම මේකේ කියලා දෙන්නේ ෆිල්මෝරා software එක buy කරන විදිහ ගැන නෙමෙයි. buy කරන විදිහ ගැන වීඩියෝ එක කරන්න ඕනේ නැහැ. ඔයගලන්ට පුළුවන් මේකට ගිහින් buy now දීලා ඔයගලන්ට buy කරන්න පුළුවන්. ඔයගලන්ට buy කරන්න මම ඔයගලන්ට කියන්නේ software එක ගන්න එක buy කරලා ගන්න කියලා crack කරන්න නැතුව crack කරලා පාවිච්චි කරනවා නම් ගොඩක් අවදානම් තත්ත්වයක් තියෙනවා වගේ කම්පියුටර් එකට. ඒ හින්දා තමයි මම කියන්නේ පුළුවන් තරම් buy කරලා ගන්න softwares. එහෙන් buy කරලා ගන්න බැරිම නම් කමක් නැහැ. ඔයගොල්ලෝ crack version පාවිච්චි කරන්න. මම කරපු මේ වීඩියෝ එකේ තියෙන crack version එකක් ගැන, crack කරන විදිහ ගැන Filmora 9 version එක. ඔයාලා බලන්න මේ වීඩියෝ එක බලලා Filmora 9 software එක download කරගන්න, download කරලා හරියට install කරගන්න. හොඳයි අපි පළවෙනි වීඩියෝ එක මෙතනින් නවත්තමු. වීඩියෝ එකේ හොඳ නරක ඒ වගේම ගැටලු මොනවා හරි තියෙනවා නම් පාලින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මතක ඇතුව රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.